ආ උඹ පැතුම් නිස්සංකද? Chocolate ice cream flower cookies දැකලා තියෙනවා. මෙන්න බලන්න අයිස් ක්‍රීම්. නෑ නෑ. ආ ඒක ඒස්. අනේ හරිම ලස්සනයි. ලස්සනයි. බර්ත්ඩේ බොයිට මලකුත් ගහනවා. හෑන්ඩ් බෑග් එකකුත් අරන් ලස්සනයි උඹේ හෑන්ඩ් බෑග් එක. Hi guys, ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ මේ කාවද සර්ප්‍රයිස් එක? අල්මාස් වයි. අදත් බර්ත්ඩේ එකක්. එදත් බර්ත්ඩේ එකක්. බර්ත්ඩේස්මයි අපි දැන්. ඔව් එක ළඟ මේ බර්ත්ඩේ මාසයක් මේ අද අපි ඇවිල්ලා තියෙන්නේ ඉතින් මේ අනුවස්ස සර්ප්‍රයිස් කරන්න. ඒ අස්සෙම ටෙමුගේ බර්ත්ඩේ එකක් තියෙනවා. දැන් තියෙන්නේ 4th. ඔව් ෆෙබ්‍රුවරි 4th තියෙන්නේ. දෙකම අපි එකට දාගත්ත නැත්තම් කට්ටිය අල්ලගන්නත් බෑ. අපිව ලයික් මේකට ලයික් කරන්න. මේක ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න. අනිත් එක අපිව අලුතෙන් බලන එක්කෙනෙක් නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. රිපෝට් කරන්න එපා නේ. රිපෝට් කරන්න එපා. එයා තව මොනවද කරන්න තියෙන්නේ? අපි ඇවිල්ලා ඉන්නේ මොකද්ද මේ හොටෙල් එක මේ? මහරගම හොටෙල්. විලුක්ස් විලුක්සිද විලක්සිද දන්නේ නෑ. මොකක් හරි එහෙම නමක් තියෙන්නේ. මේක තියෙන්නේ කාගිල්ස් එකට එහා පැත්තේ. අර සත්තු ටික දැන් අපි සර්ප්‍රයිස් එක කරලා ඉවරයි. ඊට පස්සේ තමයි මේ ඉන්ට්‍රෝ එක ගන්නෙ. මොකද මම තමයි ඌ එක්කන් ආවේ. එතකොට මේ ඉන්ට්‍රෝ එක ගන්න විදිහක් නෑ. ඔව්. ඉන්ට්‍රෝ එක පොඩ්ඩක් පැහැදිලි නැති ඒ සමහර විට මගේ ෆෝන් එකෙන් ගත්තේ නේ. ඔව්. ඒක හරියට ක්ලියර් නැති වෙයි. මේ අනිත් අපි කේක් කපන ඒ ටික ඔක්කොම ගන්නට තියෙනවා. මේ ඉතින් අපි ගිහිල්ලා බලමු මොකද්ද වෙන්නේ කියලා. මේ අපි දැන් මේක දෙනවා ගන්න එපා. ඔහොම කට්ටිය ඉන්නවා. ඔන්න එනවා කට්ටිය අපේ. දෙන්නෙක්ගේ බර්ත්ඩේ තියෙනවා. ඉස්සරහ මේක කපනවා නේද? ඕක මේ උඩින් කියලා මොනවා කරන්නද? ඒ වැටේ. මේක නිකන් මොකද්ද වගේ. ඒ මගේ ලැප් එක කොහොමද? නෑ මේක මේ මේක ළඟ තියෙන. මට පොඩ්ඩක් අපි පුළුවන් නේද? හරි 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 දැන් මේ කෝප්ප තියෙනවා වීදුරු තියෙනවා. නෑ පිස්සුද අනේ. අනේ මේ ඔය දැක්කනේ මගේ තියෙනවා. එහෙම ඕක මෙතන තියෙන්නේ. දැන් මං තියෙනවා. මේ අත් දෙකෙන් කිව්වේ දෙන්නගේ අත් දෙකෙන්. උඹලගේ අත් දෙකෙන් නෙමෙයි පිස්සුද? එක අතක් ගන්න. අන්න හරි හරි. අයියෝ මේ කබල් හරි. හරි එහෙනම් කො. Happy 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 birthday. කිව්වට පස්සේ නිකන් Birthday to you. දෙන්න කපා ගන්න කපා. මෙතන ඔය කැප් එක ගාලා බං පේන්නේ නෑ වෙන දෙයක්. හරි හරි වීඩියෝ ක්ලෝස් කරාම ඔය ලස්සන දෙයක් අරයා බලන්න. අරයා බලනවා වීඩියෝ එක. අද කමෙන්ට් එක වැඩි නේ. අද ඉවරයි. අපිටත් බනී කිව්වේ නෑ. ලස්සනයි කියලා අනුව. මේ හැබැයි මූ අඳුර ගන්න බෑ කැප් එකේ. නෑ අපි දානවනේ තම්නේල් එකේ. ඒ මොකද්ද බං කැපුවේ? අනුවස් පොඩ මූණ පෙන්නහන් මූණ උස්සලා පෙන්නහන්. ආ ඔව් බං එපා. ඒ ටික බං. අයියෝ. අපිට බඩ පිරුණේ. කිස්ස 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 කිස්ස. ආ ඒක හොඳයි. මෙයා ඒ පැත්තෙන් කවනවා මෙයා මේ පැත්තෙන් කවනවා. අන්ජලි දෙන්න මට සසා උඹට උඹ වටේ එනවනේ. වට වට. වටේ වෙන්න. ආ පොඩ්ඩක් මම උඩ දාපන්. මො කටේ. අයියෝ. නෑ නෑ පොඩ්ඩක් පොඩ්ඩක් දෙන්න. ආයි උඹට ගැහුවා අයියෝ. හරි හරි. නෑ ඔක් කැපුණා හරි නම්. ඔයා කන එකක් තිබ්බේ නෑ. මං කන එක. කෙලින්ම කපනවා. එදා ව්ලොග් එකේ මේ මිසිං වෙච්ච එක අනුවස්. එදා ව්ලොග් එකේ මිසිං වෙච්ච එක. ඒක දාන්නේ නෑ රබිෂ් කරනවා. මුගේ බර්ත්ඩේ එක තමයි එදා තිබ්බේ මල්සාන්ගේ බර්ත්ඩේ එක එක්ක බොයිස්. මුන් අපිට තිබ්බ සුපිරිම පොල්ලක්. දැන් අපි මේ ගිෆ්ට් එක දෙන්න යද්දි මේ ගිෆ්ට් එක දෙන්න. Talking about this. මේ ලයිට් එකක් තියෙනවා. ලයිට් එකක් තියෙනවා. ලයිට් එකක් තියෙනවා. ඒ ලයිට් එකක් තියෙන්නේ. මේ බකට් දැල්ලා. ඒ ඇයි ඌට ලොකු එකක් මූට පොඩි එකක්? දන්නේ නෑ. දැන් මේ බලන්නද? බලන්න බලන්න බලන්න. ඉන්නේ බලන්න බලන්න. නෑ ලස්සනට ඊළන්න ඕනද? නෑ ඔය කො ඔබ තල්ල ඔය ඉන්න බැරි නෙවෙයි මං කරන්නේ. ඔබ තල්ලපන්. අයියෝ. ආ හරි. ආ දැන් කට්ටිය බං. කඩන වෙලාව. 500 පාරක් මොකද කියලා දෙන්න ඕනේ. දැන් මේ පොඩ්ඩ ඉන්නවා ටික. ගලවන්න ගලවන්න ඉක්මනට ඕක ඉරලා. මේ මේක කොහොමද බං මං ගලවන්නේ? ඇයි? ඔය ගලවලා තියෙන්නේ. වෙන ඒව නම් අඩෝ මං නෑ වටිනවා ඒක නෑ. නෑ. ඒ තමයි ඒ තමයි. වටිනවද? තියානි දැන් වැඩ තත්ත්ව බලන්න කියලා. ඒ ඔය ෆුල් ඉරහංකෝ. ඇයි බං ෆුල් ඉරන්නේ නැත්තේ? ඉතින් ඔයා එහෙම කියන්නේ නෑ. හරි දැන් ෆැන් එක මොකද්ද? ඈ? මේ වැඩක් නෑ නේ. වැඩක් නෑ. අම්මට උඩු. උඹේ ගෙදර තිබිච්ච කෙනෙක් උස්සගෙන ආවේ. පිස්සු දෙයක් ඔව්. මට වෙච්ච දේ බලන්න. උඹ ගෙදර ඔය ආශිර්වාද. ඇතුළත් බලහන් තියෙනවා. ඇතුලේ තියෙන ටී-ෂර්ට් එක බං. ඒක තමයි ගොඩක් දෙනා ඉන්නේ. අම්මට උඩු. අම්මට උඩු. මේ අන්බොක්ස් කරලා තියෙන්නේ බං. මේ බලපන්. ඒ මූ බලන්කෝ බං ඔළුවේ ගහපන් බං මේක මුගේ. තත්ත්ව භයානකයි. අද දැන් FPS වැඩි නේ. සුපිරි බං. මේක තියාගෙන පොඩ්ඩක් ගහනවා. ආ දෙන්න ඕන. ආ ඒක හොඳයි. මේක අපි ගන්න නැද්ද? කට්ටියකින් බං මේක. උඹ දැන් ඉතින් වීඩියෝ කර කර ඉඳන්. යාළුවනේ බේක්ස් බයි මිනි කේක් එක දැන් ඉවරයි. ලෙන්ස් එක විතරයි ඉතුරු. ලෙන්ස් එක දැන් අපි ගිහිල්ලා හවසට මේ රෙන්ට් කරපු තැනට දෙන්න ඕනේ. ඒක 85 55 වුණා. දැන් මොනවා හරි මේ හොයන්නේ නෑ ලෙන්ස් එක අයිතිකාරයයි. අනුවස් මේ ඔය දෙන්නම යන ගමන් ලෙන්ස් එක දීගෙන යන්නේ. මේ උණ හැදිච්ච එවුන්ට ආව අද පාටි එක කට් එක දාන්න හැදුවේ ඌ ෂේප් එකේ. මැක්සිමගේ හෑන්ඩ් බෑග් එක. ඔව් මැක්සිමස් මේ හෑන්ඩ් බෑග් එකකුත් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. හෑන්ඩ් බෑග් එකකුත් අරගෙන. ලස්සනයි උඹේ හෑන්ඩ් බෑග් එක. අනිත් පැත්ත අනිත් පැත්ත අනේ නේල්ස් ටික පොඩ්ඩක් පෙන්නන්න. ASMR ASMR. මේ පැත්තට ඇවිල්ලා. පේන එක දඟලන්න එපා එකපාර. නෑ සද්ද. ASMR. අනේ හරිම ලස්සනයි. මේ කට්ටිය දැන් මෙහෙම එකමුතුවට හිටියට අද රෑ වෙච්ච ගමන් දෙන්නම් උඩ දෙන්නම් උඩ. මෙතනින් යන්නම දෙන්න උඹට කියලා. එක පාට අඳින්න තිබ්බේ. මේකත් මම ඊයේ ඇඳපු එක මේකත් මං ඊයේත් ඇඳපු එක. අපි ඔක්කොම එකම අඳින. ඊයේ හිටියේ නෑ. ඒ හිතුවේ නෑ ඊයේ හිතුවේ අයියෝ අනේ පොතු ගාගෙන නාලා නාලා එන්න වෙනවා. මුළු ඔක්කොම ඉතින් කවන්න ඒ මම ඔය කෑල්ල මට කැපුවේ බං. අර මොකද අර මලකුත් ගානවා හරිම ලස්සනයි. ආ. බර්ත්ඩේ බොයිට මලකුත් ගහනවා. අපේ ඩ්‍රින්ක් එක ආවා. ඇයි හිමින් කියන්නේ? ලස්සනයි. ඇයි ඇහෙන්නේ නැති වෙද? ඇහෙන්නේ නෑ. ඇයි කියන්නේ කෑ ගහන්නේ? එහෙම කෑ ගහන්න බෑ අනේ. Blue Ocean Mango Spice. මේ බ්ලූ බ්ලාස්ට් එක. ඒක 550. අප්පට අවුඩු. මේක වැනිලා අයිස්ක්‍රීම් එක හරි. රහයිනේ අනේ. අරගත්තා. මේ තියෙන්නේ ක්ලාසික් මොජිටෝ එක. ඒක සුපිරි ඈ. ඒක මේ තියෙන මැංගෝ ෂේක් එක. ඒක සෙට් වෙන්නේ නෑ. ඒක 850. ඒක මම රහ බලලා හිටියා. ඒක රහයි. මම චෙක් කරේ නෑ. පොඩි මං චෙක් කරනවා. ඔයා චෙක් කරා ඉස්සෙල්ලා. ඒ මගේ එක. ඉතින් මගේ එක. උඹ ජෙප්පි කැමරා අල්ලගෙන. මේක රහයි. මේක බිව්වම ඕකේ රහ යනවා. ඒ දෙන්න නෑ මේක රහයි. මං හිතන්නේ මේක තමයි රහ. මේක පොඩි මං මැංගෝ එකෙන් ටිකක් මේක සැර එහෙම රහයි. නෑ මේක තමයි මං හිතන්නේ රහ. හරි හරි. යකෝ සිප් එකක් ඔක්කොම ටේස්ට් කරා. ඔව් ඔව්. කතා කරන්න ඌට. ඒ අට්ටි. බෑ බං ඉතින් ඒක උඹට ටැග් එක වෙලා තියෙන්නේ. මේ උඹ දැන් ඒ කියවගේ නම දාගත්තා. යාළුවනේ රැට්ටා ඇවිල්ලා අපේ කො වෙන? පාටියට. අන්න මූම තමයි ඈ. මේ ඉන්නේ රැට්ටා ඇවිල්ලා ඉන්නේ යාළුවනේ පාටි එකට. ඒ රැට්ට නෙමෙයි යකෝ. ඒ නෑ නෑ මූ අසේල. මූ අසේල. අසේල ඇවිල්ලා ඉන්නේ. කැන්ඩි අසේල. කැන්ඩි අසේල නෙමෙයි. මූණේ පාටයි කන්නඩි. කන්නඩි දැම්මම නිකන් කේන්ති. ඔයි. උෆ්. අපි කෑම ටික එනවා. එයාට මේක තියෙනවද? තියෙනවා තියෙනවා. පෝලෝ බිවර්ලි හිල්ස්. මේ ඔරිජිනල් පෝලෝ ෂූස් දෙකයි ලෝරන් කලිසමයි. කොහොමද සල්ලිකාර පුත්තු? කොහොමද? එහෙම කියන්නේ. ඒක ඒකයි. හරි. හරි. මහා දාන්නේ බං. සද්ද ගන්න එපා මට. අද කෑල්ල එහෙම තියෙනවා. ඔහොම පොට් එකම මං කෑවා නේද? කාලා ඉවරයි. දැන් අපි චුට්ටක් එළියට ආවා. දැන් ටිකක් අවුව බැහැලා වැස්ස නිසා. අඩෝ ඉමෝෂනල් නෙමෙයි කියන්නේ. මොකද්ද කරන්නේ? වීඩියෝ එකක් ගන්නවා. My nails. නංගගේ nails. මගේ nails. අන්න හරි නයිස්. හරි. ආ යාළුවනේ. දැන් කාලා ෆොටෝස් අරගෙන ඉවරයි. පිස්සුවක් කරා ඇවිදින වීඩියෝස් අරගෙන ඔව්, ෆොටෝ වීඩියෝස් ටික අරගෙන අපි ඔක්කොම කරලා ඉවරයි. එක එක ඒවා අරගෙන බලන්න පුළුවන්. දැන් අපි කරන්න යන්නේ නෑ අක්කා අල්ලන් ඉන්න. දැන් අපි කරන්න යන්නේ දැන් අපි KFC එකට යන්න හදන්නේ. කාගිල්ස් එකට යනවා අයිස්ක්‍රීම් කන්න. කාගිල්ස් KFC යන්නේ? දෙකෙන් එකකට. ඔව් දෙකෙන් එකකට යනවා. දෙකටම යමු අපි. අයිස්ක්‍රීම් කන්න ඊට පස්සේ මේ ව්ලොග් එක ඉවරයි. 360 එක නෑ, ඉවර කරන බායි නෙමෙයි මේ. යාළුවනේ දැන් අපිව දාලා යනවා මැක්සා. හරිද? මැක්සිට බායි කියන්න. බායි කියන්න බායි කියන්න හැමෝම මැක්සි ගර්ල්ෆ්‍රෙන්ඩ් මේකට කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපිත් යමු අපි යනවා. ඩවුන්ලෝඩ් වෙලා ඔක්කොම. හැබැයි දැන් බග් නෑ නෑ ඔක්කොම උඹ කියන්නේ මං උඹට කිව්වේ දවල් දෙකේ විතර ඉඳලා පාන්දර යනවා. උඹට කියන්නේ අර සත්තු හතරයි. පිස්සුද තට්ටු 1000ක විතර තිබ්බා. මේකට තමයි අපි ආවේ. ඒකලු. ලස්සනයි නේ. සුපිරියක් කොල්ලෝ. ඕක නෙමෙයි. වීඩියෝ ගැන දන්නේ. ගොඩක් දුරයි නේ. ඔව් පොඩ නවත්තලා අපි නෑ නෑ එතන. ඔව් අපි තව චුට්ටක් ලං වෙලා ගන්නවා. තව ටිකක් දුරයි. නෑ බෑ KFC එක නෑ බොරුවට. KFC එකේ අයිස්ක්‍රීම් නෑ බං. ආ උඹ පැතුම් නිස්සංකද? ගිය කාලා වෙන මිනිස්සු. නිකන්. ඒක ෆෘට් එකක් නිකන්. ඔව් ෆෘට් එකක්. චොකලට් එක අයිස්ක්‍රීම් ෆ්ලවර් කුකීස් දැකලා තියෙනවා. මෙන්න බලන්න අයිස්ක්‍රීම් ෆ්ලවර් කුකීස්. ශාන්ලි. දැන් බං ඒ ඉතින් හිර වෙලා ඉන්න ඕනේ නෑනේ මේ හරි, එහෙනම් බයි. නිකන් ඔය ඉන්න බල්ලා කියලා බහිනවනේ මං මෙතන. ඒ උඩට යන්න අප්පට නෑ නෑ ඔහොම ඉඳපන්. ඒ මගේ ඔළුවත් එක්ක ටක් ගාලා බහිනවා. එහෙනම් මං එන්න මං යන්න උඹ පලේ. නෑ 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 මේ උඹ මොකක් එක්ක අවුලක් නෑ අවුලක් ඒ මං බීරුවට කිව්වේ. වාප වාප ඌ දාලා වාප. වැඩ කරලා තියෙන්නේ මේ. මේ මුගේ ලිස්ට් එකේ තියෙන ලස්සන තව අපි දැන් යන්න හදන්නේ. නෑ නෑ නෑ. ඔබ මුලින්ම සින්දු ප්ලේ කරලා ඉවරලා ගන්න. ආයෙම සින්දු. පොඩ්ඩක් වෙලා යයි ඔයගොල්ලන්ට AC එන්න. මේ දැන්ටත් පිටිපස්සට වෙනවා. යාළුවනේ දැන් අපි ව්ලොග් එක ඉවර කරන්න යන්නේ. අපි ගෙදර ආවා. ඔව්. කට්ටිය පාටවගෙන ආවා. ඈ? ඇයි? මේ ව්ලොග් එක ඉවර කරන්න යන්නේ. බයි බයි බයි. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා කරලා රිපෝට් කරලා. මිස්ටර්. මේ අපි ඔක්කොම යාළුවෝ. ආ තව එකක් මං කියන්න හිටියේ මේ තව ඔයගොල්ලන් මොන හරි අයිඩියාස් තියෙනවා නම් අපිට තව මොන හරි මේ විදිහට මොන හරි ව්ලොග් එකක් ගේන්න කියලා ඒවත් අපිට කමෙන්ට් කරලා දාන්න. අපි අනිවාර්යෙන්ම ඒවා කරලා දාන්නම්. ඔව්. බයි බයි.